Welcome to Ipal channel. මේ පොඩි එකක් දෙයක් පෙන්වන්න හැදුවේ auctions වලින් හැදෙන මේ traffic එක සමග හැදෙන fixed format sales ගැන. ඉතින් මේ සම්බන්ධ auctions මම playlist එකට මේ වීඩියෝ එක දාන්නම්. බොහොම brief වීඩියෝ එකක්. හැබැයි අර කෙනෙක්ට confidence එකක් කොහොමද ඇති කරන්නේ? ඇයි මේ පොඩි items වලට යන්න කියන්නේ? ඉතින් ඒකයි මොන category එක හෝ වේවා. ඔයා item එකක් අරගෙන audience එක හදනවා නම් ඒ customer නැවත එනවා. දැන් මේකෙදි same customer තමයි මෙතන අරගෙන තියෙන්නේ. මම මෙතන නම පොඩ වහලා තිබ්බට මේ feedback score එක 24ක් තියෙන customer කෙනෙක් USA වල. ඉතින් යාට ඒ auctions වලින් යා ගත්තේ auctions වලින් දාලා තියෙනවා මේක වෙන 1.62යි මේ tax එකත් එක්ක 1.71 ඇවිල්ලා තියෙන්නේ. 3.25යි 3.53 ඒ විදියට අරගෙන ඊට පස්සේ යා direct ගත්තෙත් නැහැ. යා ඒකට offer එකක් යවුවා මේ item එකට. මේකට similar තියෙන normally දාලා තියෙන item එක high end item එකක්. ඉතින් ඒක මට දැන් මේක මං $99.99ට දුන්නේ. ඒ දුන්නත් මට පාඩු නැහැ. ඉතින් මේක මං ලිස්ට් කරලා තියෙන $120 ගානට හරි 130 ගානකට හරි. ඉතින් ඒක එතකොට කස්ටමර්ට එක ඔෆර් එකක් යවුවම එයා අඩු ගානට එවි මං එයාට කවුන්ටර් ඔෆර් එකක් යවුවම එයා ඔල්රෙඩි ගත්තා. ඒ කියන්නේ වැලියබල් නිසා. ඉතින් මේව තමයි හදාගන්න සේල්ස් කියන්නේ. අපි මේව තමයි කස්ටමර්ගේ ඔඩියන්ස් එකක් හදාගෙන කස්ටමර්ස්ලා හොයාගෙන යන සේල්ස් එතනින් යාව ෆික්ස් ෆෝමැට් එකකට හරව ගන්නවා. එතකොට මේ ඔක්කොම මට එකට යවන්නත් පුළුවන් බොහොම පහසුවෙන් shipping cost එකත් බේරගෙන. ඉතින් ඒකයි හැම වෙලේම කියන්නේ මේ පොඩි දෙයක් වුණත් ඒක ගැන හැම වෙලේම auction වලින් auction තමයි මේකේ තියෙන ඇත්තටම අමූර්තය වගේ ඒ දේ හරියාකාරව මොනම කැටගරි එකක හෝ වේවා ඔඩියන්ස් එක හදලා තියෙනවනම් ඔයාට කස්ටමර් බේස් එකක් ඉන්නවනේ එකපාරට හැදෙන්නේ නැහැ පොඩි කාලයක් යනවා ඊට පස්සේ ඔය තියෙන වගේ ෆික්ස් ෆෝමැට් එකත් යන්න පුළුවන් ඒතකොට අපි දැනගන්න ඕන අර හරියටම එක සමාන්තරව මේකට ඔඩියන්ස් එක එනකොට හයි එන්ඩ් අයිටම් දෙක තුනක් දාගෙන තියාගන්න නැත්තම් වෙන්නේ අර කට්ටියම ඉන්නවා ඉතින් හැම වෙලෙම එකපාරටම සෙල් වෙන්නේ නැහැ එහෙම මැජික් වෙන්නේ නැහැ හැබැයි මැජික් එකක් ඔයාට කරන්න පුළුවන් ඔයා මේකත් එක්ක කොච්චර දුරට ඉදිරියට යනවද කියන එක තීරණය කරගත්තොත් ඉතින් බොහොම මේ අමාරු නැහැ පාත් එක තමයි ටිකක් අල්ලගෙන ඉන්න ඕනේ ඊට පස්සේ සේල්ස් ටික ඔටෝමැටික්ලි ළඟටම එයි. ඉතින් පොඩි අයිඩියා එකක් දෙන්න ගත්තේ. ඉතින් හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා චූටි වීඩියෝ එකක් වුණත් මොකද ඔප්ෂන්ස් වලින් ලොකු දෙයක් කරන්න පුළුවන් ෆික්ස් ෆෝමැට් වලට පාර කියන්න පුළුවන්. right එන බොහොම ස්තුතියි බලුවට. think wisely don't work hard work smart happy selling please subscribe my channel. අපේ සිස් channel එකේ පැල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවත් දිරින අපිට ජයන් ජය. all the very best. bring motor Sri Lanka happy selling.